හිතුරට වීඩියෝ හදන කියලා අමාරුයි. හරි ඩ්‍රොප්ෂොපින් සිංහලෙන් මං එන්නල YouTube සර්ච් කරලා බැලුවා ඩ්‍රොප්ෂොපින් සිංහලෙන් කියලා. ඩ්‍රොප්ෂොපින් සිංහලෙන් කියලා කට්ටියම ගොඩක් කට්ටිය උත්සාහ කරලා තියෙන්නේ eBay එක. ඉතින් eBay එකෙන් කරලා ඔයගලන්ට එක්ස්පීරියන්ස් ඇති. මේක එලිමන්ට් මෙතඩ් එක. මේක කරන්න ඇවිල්ලා අපේ වෙබ්සයිට් එක හදලා අපි වෙන කෙනෙක්ගේ ප්‍රොඩක්ට් එකක් අපි විකුණන්නේ. ඒකෙන් තමයි අපි ප්‍රොෆිට් තියාගන්නේ. ඉතින් eBay වෙන එකේ මෙතඩ් එකම තමයි තියෙන්නේ. එනවාට මේක වාට අතින් සල්ලනවා කියන්නේ අපි Shopify එක තමයි මේකට යූස් කරන්නේ. ඉතින් Shopify එක යූස් කරනවා නම් වාට දැන් තියෙන පැකේජ් එක මාසෙකට වාට ඩොලර් එකක් ගෙවන්න වෙනවා. ඊට පස්සේ ඔයා ඒක ඉස්සරහට කරා යනවා නම් වාට බයි ගන්න වෙන පැකේජ් එක. එයාටෙන් වාට මාසයක් කරනවා. ඉතින් සම්පූර්ණ ඔක්කොම ෆ්‍රී. අපි වෙබ්සයිට් හදන්නේ විනාඩි 20ක් 30ක් ඇතුළත කාල සීමාව තුළ වාට මම වීඩියෝ එකෙන් පෙන්නනවා කොහොමද වෙබ්සයිට් එක හදන්නේ කියලා. ඊට පස්සේ වාට choice එක කරන්න තියෙන්නේ ඒක සම්පූර්ණ මාර්කටිං අපි යූස් කරන TikTok එක, YouTube short එක, Instagram එක. දැන් මම වෙන බිස්නස් එකක් කරනවා. මම ඒක සාට ඔයගලන්ට ඉස්සරහට අරන් එන්න. ඒ අරෙන්න. අපි යම් වීඩියෝ අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. හරි අපි මුලින්ම TikTok එකට යමු. TikTok එකේ ඔයගොල්ලෝ ගන්න search bar එකේ මෙන්න මේ keyword එක. එතකොට ඔයගන්ට පොඩ ideas ගන්න පුළුවන්. මම මෙතන පෙන්නනවා මේ වීඩියෝ එක. මේක තමා ප්‍රොඩක්් එක ඩොප්ෂමින් කරන සෙල්ව කෙනෙක්. ඔ බලමු කොහොද මෙයාගේ ඩීටස් ටික. ෆලෝස්ල 5000 ගණක් ඉන්නවා. මේකේ කන්ටෙන්ට් වැඩි දාන්න. හැබැයි දාපු කන්ටෙන්ට් මෙයාගේ මේ වයිරල් ගිහලා තිනවා ගොඩක්. වඩ බලාගන්න පුළුවන් views comment. හරි. මෙයාලන් ටොප් කෙනෙක් ටොප් සෙලර් කෙනෙක් වෙන්න ඕන. ඔයාලට බලන්න පුළුවන් කොහොමද මෙයා සයිට් එක කියලා. හරි මම පෙන්නන්න. සයිට් එක ඕකේ. එහෙම ලොකුවට ඩිසයින් එකක් නෑ. මෙයාගේ ප්‍රයිස් එක යුරෝ 40කට කිට්ටු වෙන දෙන්නේ මෙයාගේ සයිට් එක. මේක ගහලා Shopify එකකින් obviously මට හොයාගන්න පුළුවන්. ඉතින් වෙන මුකුත් යාගේ ඩීටස් නෑ. හරි මේ සේම ප්‍රොඩක්ට් එක මං හොයාගත්ත AliExpress එකෙන්. ඉතින් මෙයා මේ ඔයාලට තේරෙන්නේ නැති කොච්චර ගානකටද මෙයා මේ ප්‍රොඩක්ට් එක සෙල් කරන්න කියලා. හරි අපි පොඩ්ඩක් මෙයා ප්‍රොෆිට් එක බලමු. එතකොට පොඩි අයිඩියා එකක් හරියනවා. මෙයා මේ ප්‍රොඩක්ට් එක දෙනවා 25කට වඩා යුරෝ 25කට වඩා ප්‍රොෆිට් එකකින්. හරිද? නිකමට ගෙස් කරන්න මේක 100%ම තහවුරු නෑ. ඉතින් මේ ඕඩර්ස් 1000ක් ගත්ත කියලා නිකන් ගෙස් කරලා බලන්න. ඕඩර්ස් 1000ක්. මෙයාලා টොප් කෙනෙක්නේ. ඒතකොට යාට ගොඩක් දුරට ඒක පුළුවන්. මෙයාගේ ප්‍රොෆිට් එක විතරක් මෙයාගේ යුරෝ 25000ක් වෙනවා. යුරෝ 25000. මේක ලංකාවේ සල්ලි වලින් ගත්තොත් ඔයාලට පේනවා ඉතින් ගාන කීයද කියලා. ඉතින් මම ගොඩක් විට මේක ස්පීඩ් කරලා තියෙන්නේ. හරි ඔයාලට මෙන්න මේ ප්‍රොඩක්ට් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් 100%ක් ආයා කොච්චර හොල තියෙනවද කියලා. හැබැයි මේ මට ටයිම් පීරියඩ් එකක් දාලා තියෙනවා. මට හරියටම ඒක ඔයාලට 100%ක් තවුරු කරලා කියන්න ඕනේ නේද තමයි මේක පෙන්නුවේ. මේක පටන් ගන්න කලින් මම ඔයාලට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න ඕන. මේ TikTok එක තමයි අපි මේන් කී එක. මොකද අපි මාකටිංగ్ කරන සම්පූර්ණ TikTok එකේ නැත්නම් Instagram එකේ. YouTube short ඔයාලට ඕන යූස් කරලා මේක මගේ මේ අන්තිම දවස් 10 ඇතුළත තමයි මේ ගොඩක් දුරට මේ 30000කට කිට් වෙන views ප්‍රමාණය මම මේකේ අරන් තියෙන්නේ. ඉතින් ඔයාලට මට පෙන්නන්න ඕනේ මේක කියන්නේ කරගන්න පුළුවන් දෙයක් කියලා. මම හිතන්නේ මේක තව දවස් 10ක් මම මේ විදිහටම කරොත් 100%ම නෙමෙයි. ඒනොට මම ගෙස් කරලා කියන්නේ. හරි මම වීඩියෝ එකන ස්පීඩ් කරලා තියෙන්නේ මොකද මට මෙතන ටයිම් එක බොරට වෙස් කරන්න ඕනේ නැති නිසා මේක කියන්නේ ලොකු දෙයක් නෑ. ඔයගොල්ලෝ මුලින් AliExpress එකට එන්න. ඔයාගේ ප්‍රොඩක්ට් එක ඔයා මේකේ හොයාගන්න. ඔයා මේකෙන් ප්‍රොඩක්ට් එක හොයාගන්න. ඔයාලා ප්‍රොඩක්ට් ඉමේජ් ගන්න පුළුවන්. ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එක ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය දේවල් ඔක්කොම වගේ මෙතනින් ගොඩක් දුරට කවර් කරගන්න පුළුවන්. අනික මේ මොකද අපි මේක AI එකකින් තමයි මේ අපිට ඕන සාමාන්‍යයෙන් බේසික් වෙබ්සයිට් එක හදාගන්න. ඒකින්ද මේකේ අපි යූස් කරන AliExpress එකේ URL එක. ඔයාලට ඕන ප්‍රොඩක්ට් එක ඔයා සිලෙක්ට් කරගන්න. දැන්ට මෙතනින් ප්‍රොඩක්ට් එකක් මොකද මම සිලෙක්ට් කරන් තියෙනවා. මෙන්න මේ ප්‍රොඩක්ට් එක තමයි. ඔයා දැකලා ඉතින් ලංකාවේ මොනතර ඇඩ් ගිල් තියෙනවා. හරි.
එකෙන් ඕන් ඩීටස් ටිකයි ගත්තා. හරි. එතකොට මේක තමා AI එක. එතකොට ඔයා මේ AI එකට එන මම යට ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඔයාට ඔක්කොම වගේ ඔයා මේක යූස් කරන්න ඕනේ. දවස් 3ක මේගොල්ලන් ෆ්‍රී ට්‍රයල් එකක් දීලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ දැන් මං නම් මගේ යූස් කරන්න ඇති කාඩ් එකක් මං යූස් කරනවා හැම එකෙම ෆ්‍රී ට්‍රයල් ගන්න. මොකද මට ඒක ගොඩක් උවමනා හින්දා. එතකොට ඔයාට පුළුවන් ඉතින් සල්ලි දාන්න නැතුව ඉතින් තියෙන කාඩ් එක යූස් කරන්න පුළුවන්. නැත්නම් දවස් 3ක ඔයාට මේක කැන්සල් කරලා දාන්න. මොකද මං නම් හැම එකෙම කරන්නේ ෆ්‍රී ට්‍රයල් ගන්න ෆේක් කාඩ් එකක් කියන්නේ මේ බැංක් කාඩ් එකක් තියන් ඉන්න. ඉතින් ඒක ඔයා කැමැත්තෙන් කරගන්න. අලි එක්ස්ප්‍රෙස් එකෙන් ගත්ත URL එක මෙන්න මේ AI එකට කොපි කරලා පේස්ට් කරලා තියෙන්නේ. ඊට පස්සේ ජෙනරේට් දෙන්න. ඔයාට කරන්න කිසිම දෙයක් නැහැ. ඒගොල්ලෝ තප්පර කිහිපයක් ඇතුළත ඔයාගේ එතකොට ප්‍රොඩක්ට් පේජ් එක ඒගොල්ලෝ කෙලිම ක්‍රියේටිව් කරලා දෙනවා. ඔයාට කරන්න වෙන කිසිම දෙයක් නැහැ. ඉතින් මම ඒක ඔයාලට පෙන්නන්නම්. බලන්න මේ කැවිලා තනිකර ප්‍රොඩක්ට් පේජ් එක කොහොමද මේගොල්ලන්ගේ රිවිව්ස්, ඩිස්ක්‍රිප්ෂන්, ඔයාට අවශ්‍ය ඩීටේල්ස්, ඒ අරෙන්න ඩිසයින් එක ඔයාට කොහොමද බලා ගන්න පුළුවන් ඉතින්. නිකන් බලන්න මේක ඔයාට නිකන් හිතනවාද නිකන් අර කොහොම ක්‍රියේටිව් සයිට් එකක්ද නැද්ද කියලා. ඒක ඕගොල්ලන් කැමැත්ත. හරි. දැන් ඕගොල්ලෝ එන්න ඕන ඊළඟට Shopify එකට. Shopify එක අපි තනි කරමු තියෙන්නේ. වෙබ්සයිට් එක ඩිසයින් කරගන්න. මම මෙතෙන්ට හිතුවරට මට වෙලා ගියා වෙබ්සයිට් එක ඩිසයින් කරගන්න. ඉතින් මම ඒක හින්දා ගොඩක් දුර මේ වීඩියෝ එක ස්පීඩ් කරලා තියෙන්නේ. හැබැයි ඉතින් ලොකු දෙයක් නෑ. ඕගොල්ලන්ට ඕන නම් බේසික් වීඩියෝ එකක් කමෙන්ට් සෙක්ෂන් එකේ ඕගොල්ලන්ට ඕන දෙයක් කියන්න පුළුවන්. මෙතැන්ට ආවම තනිකර මේක ඇවිල්ලා නිකන් අර මේ පේජ් එක අපිට ඕන විදිහට ඩිසයින් කරගන්න තියෙන මේක ඉතින් ඕන කෙනෙක්ට ගන්න පුළුවන්. මොකද කිසිම දෙයක් නැහැ කෝඩින්. මේක Shopify කියන්නේ එන easy platform එකක්. ඉතින් ඔයාලට කැමති විදිහට ඒක ඩිසයින් කරගන්න පුළුවන්. හරි. මම මේ ගොඩක්කට ස්පීඩ් කරලා තියෙන්නේ. ස්කිප් නම් කරේ නැහැ. මම මෙතනින් ගත්තේ ඔක්කොම ඉමේජ් ටික AliExpress එකෙන් ප්‍රොඩක්ට් එකෙන් ගත්තා ඒවා. මට ඩිසයින් කරන්න කිසිම උවමනාවක් තිබ්බේ නැහැ. ඒක ඇවිල්ලා මාරු විදිහට ෆිට වුණා. මොකද ඒකේ සයිස් එක සමහරට අර PC එකෙන් වගේ ඇති සයිස් එක පොඩ්ඩක් බ්ලර් වෙලා පෙන්නනවා වගේ. ඒ හරි සයිස් එක තිබ්බේ නැත්නම් ඔයාට ඕන ඔක්කොම ඕන නම් ඩිසයින් කරගන්න Canva එකට ගිහිල්ලා ඔයාට කරගන්න පුළුවන්. හැබැයි මට මෙතනදී අමතක වුණා වෙබ්සයිට් එකේ නේම් එකක් චූස් කරගන්න මට මුලින්. ඊට පස්සේ මම ChatGPT එකටලා ඒ ප්‍රොඩක්ට් එක ගහලා ඉතින් මේකෙන් නම් ටිකක් ඔයාට කැටගරයිස් කරගන්න පුළුවන්. ඔයා කැමති විදිහට කරලා මම ChatGPT එක දිනනවා නම් ඔයාට ඕන උදව්වට ඔයාට මේක යූස් කරගන්න පුළුවන්. හරි. මම එතනින් මට ගැලපෙන නමක් කියලා හිතනවා. ඉතින් මම ඒක ඇවිල්ලා වෙබ් ස්ටෝර් එකට පේස්ට් කරා. තනි කරම මෙතන copy paste. හරි අපි බලමු මේ වීඩියෝ එක හරි අපි බලමු මේ සයිට් එක කොහොමද අන්තිමට එන්නේ කියලා. මම මෙතනින් නවතිනවා දැන්ට. හරි අපි බලමු අන්තිමට කොහොමද වීඩියෝ එක එන්නේ කියලා. let's go.
මෙතන මං ලෝගෝ එක හදාගන්න ලෝගෝ එක හදාන්නවා මෙතන බලද්දි මගේ පළවෙනි එකපාරම හදන ලෝගෝ එක නෙමෙයි මං යූස් කරන අන්තිම දෙවෙනි යූස් කරන එක තමයි ඒක. ඔයාලට කැමති චොයිස් එක. මොකද මට ෆස්ට් එක හරියට නිකන් ආවේ නැහැ. ඒනොට දෙවෙනියට ආව එක ඕකේ නේ. ඒනොට ඉතින් මට මේක පෙන්වන්න ඕන හින්දා මං ලොකුවට ෆෝස් එකක් කරන්න ගියේ නෑ. හැබැයි ඉතින් ඒකත් අන්තිමට ආව එකක් ඕකේ වගේ කියලා මට හිතෙනවා. ඔයාලා මේ රික්ස්ටේ මම ටිකක් ස්පීඩ් අප් කරා විතරයි. මොකද මෙන්න කියන්න දෙයක් නැහැ. ඇත්තටම Shopify එකේ වෙබ්සයිට් එක ඩිසයින් කරන එක මාර ඊසි. ඉතින් ඒකින්ද හරි අපි අන්තිමට බලමු වීඩියෝ කොහොමද එන්නේ කියලා. හරි දැන්ට මම මෙතනින් අන්තිමට තමයි ප්‍රොඩක්ට් එක ඇඩ් කරන්න එන්නේ. හරි මෙතන තමයි මම ප්‍රොඩක්ට් එකට අන්තිමට එන්නේ. එතකොට සයිට් එක මට ඕන විදිහට මම ටිකක් සාමාන්‍ය ඩිසයින් කරගත්තා. මට හිතෙනවා ඒක ඇති කියලා. ප්‍රොඩක්ට් එක මම නම් මේක ඇවිල්ලා මැනුවල් එක තමයි මේ යූස් කරන්නේ. එතකොට මට ඕන විදිහට ඩිස්ක්‍රිප්ෂන් හැමදේම වගේ වෙනස් කරගන්න ලේසි. ඉතින් හරි මෙතන ඇවිල්ලා මම මේ තියෙන ප්‍රොඩක්ට් එක තමයි යූස් කරන්නේ. මොකද මේක දැන්ට මාගාව තියෙනවා. මේක කොහරි ගෙදර තිබ්බා. ඉතින් මම දන්නේ හයි ප්‍රයිස් එක මේක අර ඩිස්කවුන්ට් එකක් විදිහට පෙන්නන. ඒකින්ද තමයි මම මෙතන සෙකන්ඩ් ප්‍රයිස් එකක් දානවා. ඒක ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඒකට ඉතින් ඒක ඉතින් අර ගන්න සෙලර්ට එක දැනෙන්න දාන්න. මොකද ලොකු ප්‍රයිස් එකක් එකපාරම යුරෝ 50ක් දාලා 10 දාන්න එහෙම හදන්න එපා. ඔයාලට ගැලපෙන ප්‍රයිස් එකක් හදා ගන්න. හරි මේ විදිහට දැන් මම සයිට් එක ගොඩක් ඉවරයි. මෙතන අන්තිමට මේ ආයේ මම AliExpress එකට යන්න උනා. මට ඕන රිවිව්ස් ටික දාගන්න. මොකද මේක තනිකර කරන්නේ AliExpress එකේ රිවිව්ස් ටික තමයි ඔය අප්ලෝඩ් කරන. ඔය සයිට් එකේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. මොකද ඒවා මොකුත් පෙන්වන්නේ නැහැ. මෙන්න මේ ලුක්ස් ඇප් එකේ මේකේ දවස් 14ක් මම හිතන්නේ ෆ්‍රී ට්‍රයල් එකක් තියෙනවා. ඔයාලට නැත්තම් ෆ්‍රී එකක් හොයාගන්න පුළුවන්. ඕන තරම් ඇප්ස් තියෙනවා. සර්ච් කරලා බලන්න. මේක මට ගොඩක් පහසුයි. ඒකින්ද මම මේක යූස් කරනවා. කිසිම බයි එකක් කරලා නෙමෙයි. මේ ඔක්කොම ෆ්‍රී මම යූස් කරන්නේ. හරි හරි මෙතන අන්තිමට මං ආවා. ඊට පස්සේ ඔයාලට Shopify එක ස්ටෝර් එක ඔයාලට බයි ගන්න. මොකද යුරෝ එකකට මාසයකට දැන්ට මේකේ තියෙන ඩිස්කවුන්ට් එක කලින් මාස 3කට තිබ්බා. හරි අන්තිමට අපි ඒකෙන් පස්සේ ඉන්න ඕන. ඔයාලට මෙතන ඔයාගේ පේමන්ට් එක හදන්න. මෙතන හැබැයි ලංකාවේ කට්ටියට පේමන්ට් එක තර්ඩ් පාර්ටි එකක් යූස් කරනවා එච්චරයි. ඔයාලට මෙතන හදා ගන්න පුළුවන් මේ shipping එක. shipping එක ඔයා ෆ්‍රීද දෙන්නේ කොහොමද දෙන්නේ? ඒ ඔක්කොම ඔයාලා ඩීටේල්ස් ටික හදා ගන්න පුළුවන්. මොකද හරිම easy. මෙතන domain එක තියෙනවා. ඉතින් එච්චරයි. මොකද මේ ඔක්කොම කිසිම දෙයක් නැහැ. අනිකර ඔයාලට ආපුවම ඔයාලට තේරෙනවා එන easy. ඉතින් මම ඒක විස්තර කරන්න ලොකු දෙයක් නැති නිසා වීඩියෝ එක කෙටියෙන් හදන්නේ මේ ලොකු ස්පීඩ් කරේ. ස්පීඩ් කරලා ඉතින් හදුවා. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තිබුත් ඒක අහන්න.
හරි අපි බලමු සයිට් එක කොහොමද අන්තිමට ආවේ කියලා. හරි අපි දැන් මේ වෙනකොට එතකොට සයිට් එක සම්පූර්ණයෙන්ම වගේ හදලා ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ මාකටිං එක. ඕගොල්ලන්ට පුළුවන් ප්‍රොඩක්ට් එක ඔන්ලයින් ඕඩර් කරගන්න නැත්නම් රාස් එකෙන් ඕන විදිහකට. ඊට පස්සේ මේ වගේ නිකන් ඔයාලට පුළුවන් ෆුටේජ් ඔයාම හදන්න ඔරිජිනල්. සමානෙන් වෙන කට්ටියක අයිඩියාස් කොපි කරාට ප්‍රශ්නයක් නැහැ. ඊනොට ෆුටේජ් එක ඕගොල්ලෝ එකක් දාන්න. එතකොට ඒක සාමාන්‍යයෙන් ගොඩක් දුරට වයිරල් කරන්න පුළුවන් යන හැකියාව වැඩි. හරි මම මෙතන පෙන්වන සාමාන්‍ය උදාහරණයක්. මම තමයි මේක රෙකෝඩ් කරේ. ඊට පස්සේ ඔයාලට නිකන් සාමාන්‍ය අයිඩියක් ගන්න මම ඇති මේක ඇති කියලා හිතනවා. මේ වගේ ඔයා එකපාර ෆුටේජ් 10ක් විතර රෙකෝඩ් කරන පස්සේ ඔයාලට ඒ 10න් කැප් කට්ටට ගිහිල්ලා ඔයාලට ඕන තරම් අයිඩියාස් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ හොඳටම ඇති. ඉතින් ඔයා එහෙම ෆයිනල් වීඩියෝ එකක් කරලා ඒක ඔයාගේ කියන්නේ TikTok එකේ හරි Instagram එකේ හරි YouTube short එකේ හරි පබ්ලිෂ් කරන්න. ඒක තමයි අපි ෆයිනල් ස්ටෙප් එක. ඉතින් දවසට දවස් 30ක් යනවා. ඔයගොල්ලෝ නවත්තන්න නැතුව try කරලා බලන්න. හරි අපි බලමු. මතක් කරන්න ඕන මෙතන අපි domain එකක් use කරන්නේ නැහැ. domain එක use කරන $10,000ක් යනවා. ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව ඉතින් ඒක ඔයගොල්ලෝ try කරලා බලන්න. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි ඔයා TikTok එකට ඒක link එක දාන්න ඒ කියන්නේ use කරන්න දෙනවා. ඔයා followers ලා 1000ක් ඉන්නවනේ. ඒතකොට ඔයාලට පුළුවන් ඒක bio එකෙන් පෙන්නන්න. එතකොට ගොඩක් විදියට එතන click කරන කියන්නේ ප්‍රවණතාවය වැඩි. හරි ඔයගොල්ලෝ try කරලා බලන්න. හරි ඔයාලට මොන හරි දෙයක් තේරුම් ගන්න ඕන නම් ආය ආපහු තේරුම් නැති දෙයක් තියෙනවා නම් කෙලින්ම යට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එච්චරයි. bye